අයිබෝන් ඔයගලන්ට මම කියා දෙන්න යන IFS software එකේ distributor point එක IT coordinator කෙනෙක්ට කරන්න තියෙන job task ගැන මුලින්ම IFS කියන්නේ මොකක්ද කියලා අපි දැනගෙන ඉමු. IFS කියන්නේ ERP software එකක්. ERP software එකක් කියන්නේ enterprise resource planning කරන module එකක් නැත්නම් software එකක්. ඒක ඇතුලේ ගොඩක් functions දුවනවා. Sales, procurement, production, distribution, account, human resource, cooperative performance and governance, customer services, ඊට අමතරව business intelligence, e-commerce, enterprise assets management. ඉතින් මේ තියෙන මේ ශ්‍රිතයන් ඔක්කොම එක්කහු වෙච්චි combine වෙච්චි software එකක් තමයි IFS කියන්නේ. නැත්නම් ERP system එකක් කියන්නේ. මේ ERP module එකේදී system එකේදී ඔයගලන්ට හම්බෙන views එකිනෙකට වෙනස් වෙනවා. උදාහරණයකදී ඔයාලට හම්බෙන view එක නෙමේ finance එකේ කට්ටියට හම්බෙන්නේ. finance එකේ කට්ටියට හම්බෙන view එක නෙමේ stores එකේ නැත්නම් production වල ඉන්න කට්ටියට හම්බෙන්නේ. production එකේ ඉන්න කට්ටියට හම්බෙන එක නෙමේ HR එකේ ඉන්න කට්ටියට හම්බෙන්නේ. right. මම දැන් යනවා IFS වලට. මේක තමයි අපි use කරන application එක. නැත්නම් software එක. මේක online software එකක්. මේක cloud එකක තියෙන. කියන්නේ මේක අපේ PCs වල නෑ. අපි මේකට online log වෙලා වැඩ කරන software එකක්. මේක දැනට ලංකාවේ භාවිතා කරන තැන් ටිකක් තියෙනවා. මට තැන් දෙක තුනක් කියන්න. free singer එක, Toyota එක, Sri Lanka Telecom, DSI, Brothers, Litrogas, TVS ලංකා, WMNDs මේ වගේ companies ගොඩක් දැනටමත් ලංකාවේ number 1 සාමාන්‍ය හොඳ level එකේ ඉන්න companies ගොඩක මේක පාවිච්චි කරනවා. ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් මේ IFS පද්ධතියට log වෙනවා නම් ඔයගොල්ලෝ ඒ network එකේ න IFS application එක දුවන server එක තියෙන network එකේ ඉන්නවා කිසිම ප්‍රශ්නයකින් තොරව ඔයගොල්ලන්ට log වෙන්න පුළුවන්. ඔයගොල්ලෝ මේ IFS application එක දුවන කියන්නේ ඒ network එකේ server එකේ තියෙන network එකේ නැතුව වෙන network එකක ඉන්නවා. ඒ කියන්නේ Mendes එකකින් එළියේ ඉන්නවනම් ඔයගොල්ලන්ට අනිවාර්යෙන්ම client එකක්. ඒ කියන්නේ VPN එක virtual private network එක application එකක් අනිවාර්යෙන් install කරගන්න වෙනවා. ඒක ගොඩක් දුරට Mendes එකකින් කරනවා. අපිට දාලා තියෙන software එක තමයි CyberChrome. මේ CyberChrome මේ configuration සියලුම දේවල් එකේ ආයතනය මගින් සපයනවා. ඔයාලට තියෙන්නේ login වෙන්න. ඒකට login වුණායින් පස්සේ චූටි වෙලාවක් යනවා සාමාන්‍යයෙන් මේක log වෙන්න. yellow color එකට එනවා. yellow color එකකින් මේක green color එකට එනවා log වුණායින් පස්සේ. අපි බලන් ඉමු. හරි. client is now connected. ඔය තියෙන්නේ ඔයාට IP එකක් ඇවිල්ලා. ඔය විදිහට ඔයාව connect වෙලා තියෙන්නේ. ඔයගොල්ලන්ගේ IFS එකට log වෙන්න Internet Explorer භාවිතා කරන්න වෙන්නේ. Internet Explorer වල bookmark දෙකක් තියෙනවා. ඒ bookmark වලින් ඔයා අපි දැනට පාවිච්චි කරන IFS Live පටන් ගමු. IFS application එකට log වෙන්න bookmark එක වඩලා තියෙනවා. දැනට අපි පාවිච්චි කරන IFS Live කියන version එකට යන්න තියෙන්නේ. මතක නැතුව check කරන්න ඕනේ වගේ CyberChrome එක VPN එක connect ද කියලා. VPN එක connect නැත්නම් ඔයාලට මේකට log වෙන්න විදිහක් නැති වෙනවා. පොඩි වෙලාවක් යනවා. හරි. මේ තියෙන IFS software එක 7.5. මේක තමයි අපේ username එක. මේක ආයතනයෙන් ආයතනයට වෙනස් වෙනවා. මේ username එක මතක තියාගන්න ඕනේ. අනිවාර්යයෙන්ම capital simple භාවිතය මෙතනදී අත්‍යවශ්‍යයි. case sensitive මේකේ. එතකොට මේකේ password එකක් තියෙනවා. ඒක තමුන්ට නම් නැති password එක. තමුන්ගේ password එක තමුන් ගන්න. හරි. මම password එක ගෙවුවා. මම මගේ IFS වලට login වෙනවා. උගන්ට සාමාන්‍ය IFS පද්ධතියට log වුණාන් පස්සේ මුලින්ම උදේම කරන්න තියෙන දේවල් දෙක තුනක් තියෙනවා. ඒක කියන්නේ නීතියක් නෙමෙයි. ඒක මේ ටික කරගත්තොත් ඔයාගේ වැඩවලට ගොඩක් ලේසි. සාමාන්‍යයෙන් IFS එකේ උදේම morning ඔයගලන්ට stock report එකක් ගත්ත හැකි. දැන් මේ තියෙන IFS home එක. IFS home එකෙන් ඔයා අනිවාර්යයෙන්ම යන්න තියෙන්නේ මෙතන info service කියන එකට. info service එකෙන් quick reports කියන එකට යන්න. quick reports එකේ තියෙනවා descriptions 4. printed invoice daily, stock availability,
මෙතන වගේ ඒජන්සි එකේ නම වැටෙනවා. ඒකටලා තියෙනවා කොලම්බෝ 1 කියලා. custom order quick list non printed invoice. මම යනවා stock availability එකට view quick reports. මම මේක output එකක් ගන්නවා Excel එක. මේ ආකාරයෙන් right click කරලා ඔයගොල්ලන්ට මෙතනින් Excel එකක් ගන්නත් පුළුවන්. ඊට අමතරව පල්ලේ තියෙන task attachment output help. මේක output එකට ගිහිල්ලා මෙතනින් Excel එකක් ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. මේ Excel එකට click කරලා මෙතනදී අහනවා what do you want to output? Selected row only all rows. මම මතක කරගන්න අනිවාර්යෙන් මෙතන all rows දෙන්න. මොකද නැත්තම් මෙන්න තියෙනවා මෙතන මේ select ලා තියෙන. මෙන්න මේ PowerShot කියන select ලා තියෙන row එක විතරයි එන්නේ. මම සපෝට් right click කරලා output වලට ගිහින් Excel එකක් ගන්නවා. මෙතන විතේ ප්‍රශ්න අහනවා all rows. yes right. මේ තියන්නේ ඔයගොල්ලන්ගේ තියෙන stock එක site එක ඔයගොල්ලන්ගේ agency නම part number එක ඒ item හඳුන්වන නම ඊට පස්සේ description එක සාමාන්‍යයෙන් අපි එකට භාවිතා කරන නාමය class එක මොකක්ද age එකක්ද array එකක්ද blended එකක්ද CMF එකක්ද coconut එක class 2 එක flavored කරලාද මොකක්ද ඒ විස්තර තමයි මෙතන තියෙන්නේ right. මේකේ මෙන්න මේ දේවල් ටික එච්චරට වැදගත් වෙන්නේ නැහැ. මොකද අපි දන්නවා අපි ඉන්න තැනම තමයි මේක තියෙන්නේ. මොකද මේ අරක්කු જાතිය CMFL ද රැක්ද කියන කෝවට එච්චර වැදගත් වෙන්නේ නැහැ. ඒක වැදගත් වෙන්නේ ස්ටෝර්ස් එක පැත්තේ බලන කට්ටියට. ඒ කියන්නේ නැත්තම් ලොජිස්ටික් කරන කට්ටියට තමයි මේක වැදගත් වෙන්නේ. හරි. මම මෙතනදී පොඩි කමෙන්ට් එකක් දාගත්තා. date එක දාලා open stock කියලා. මෙතන තව අඳුනා දෙන්න ඕන දෙයක් තියෙනවා. මෙතන තියෙන NOS number of item. මෙතන තියෙන on hand quantity available quantity. මේ NOS කියන්නේ බෝතලෙන් බෝතලේ. ඒ සාමාන්‍යයෙන් මෙතන තියෙන item එකෙන් item එකට කියන්නේ බෝතලෙන් බෝතලයට කවුන්ට් කරලා තියෙනවා. මෙතන තියෙන්නේ cases. මේ අපේ cases හැම එකක්ම ලීටර් 9 cases වෙනවා. අපේ අරක්කු case එක තියෙන්නේ ලීටර් 9. ඒ කියන්නේ අපේ බෝතල මිලිලීටර් 750 වැඩි කිරීම 12 bottles 12ක් තියෙන ලීටර් 9000යි. ඊට අමතරව අපේ භාග්‍ය බෝතල එක තියෙන 375යි. 375 වැඩි කිරීම 24 ඒත් 9000යි. කාලේ කුප්පි එක තියෙන මිලිලීටර් 180 වැඩි කිරීම 50 ඒත් 9000යි. ඒක නිසා සාමාන්‍ය මිලිලීටර් 9000 කේසස් වල තමයි මේක බෙදන්නේ. ඒත් මෙතනදී එකම එක item එකේ පොඩි වෙනසක් වෙනවා. ඒ තමයි 18 years 18 years පෙට්ටි එක තියෙන්නේ. පෙට්ටි එක නෙමෙයි බෝතල් එක තියෙන්නේ මිලිලීටර් 700යි වගේම පෙට්ටි එක තියෙන්නේ බෝතල් 6යි. ඒක නිසා ඔයාලට මේකේ කවුන්ට් එක ගන්න ඕන කරන්න ඕනේ 700 වැඩි කිරීම 6 බෙදීම 9000. එතකොට එන ඔයාලට අදාළ ප්‍රමාණය දැන් මේ වෙද්දි මං ගාව තියෙන්නේ බෝතල් 4යි. ඒක නිසා මම මෙතනදී 700 වැඩි කිරීම 4 බෙදීම 9000 ගන්නවා. හරි. එතකොට මගේ available quantity එකට එක match වෙනවා 0.31යි. right. සාමාන්‍යයෙන් මේ මුදේල stock report එක ගන්නකොට ගොඩක් හොඳයි. ඔයා සාමාන්‍යයෙන් daily ඒක පුරුද්දක් වශයෙන් කරනක ගොඩක් හොඳයි. එතකොට ඔයාලට පුළුවන් ඔයගොල්ලන්ගේ stock එකේ වෙච්ච difference මොනවද ඒ දවසේ stock එකට අලුතෙන් add වුණේ මොනවද ඒ දවසේ පටන් ගද්දි කොහොමද තිබ්බේ ඒ දේවල් ටික දැනගන්න. මේ විදිහට මේ ගන්න stock report එක ඔයා කැමති වෙනකි save කරලා තියාගන්න. හරි. මම යනවා වෙන part එකකට. අපි මේ part එකෙන් හම්බෙමු. හරි. මම ආයෙත් ඇවිල්ලා තියෙන IFS එකේ home එකට. IFS home එකට ආවෙන් පස්සේ ඔයාලට මෙන්ඩිස් එකෙන් කියන්නේ ආයතනෙන් කම්පැනි එකෙන් බඩු මොන හරි වාගේ සිස්ටම් එකට ට්‍රාන්ස්ෆර් කරලා තියෙනවද නැද්ද කියලා චෙක් කරගන්න තැනට තමයි මම මේ බලන්න යන්නේ. මෙතන තියෙනවා receive from transit කියලා. එකට ක්ලික් කරනවා. එකට ක්ලික් කරලා මේ populate button එක ඔබන්න පුළුවන්. populate button එක ඔබෙන් පස්සේ ඔයාලට මොහොත ට්‍රාන්ස්ෆර් කරලා තියෙනවා නම් ඒ විස්තරේ වැටෙනවා. මේ වෙද්දි කවුරුත් මට කිසිම දෙයක් ට්‍රාන්ස්ෆර් කරලා නැහැ. එතකොට ඒක මට තාම view වෙන්නේ නැහැ. ඒ වගේම
දැන් මෙතන හදිසියෙත් මේ icon එක නැති වුණොත් ඔයාලට පුළුවන් මේ IFS application එකේ මෙතනට ඇවිල්ලා received කියලා type කරන්න. එතකොට සාමාන්‍යයෙන් view වෙනවා. ඔයාලට ඒ නමින් තියෙනවා මොකක් හරි දෙයක්. හරි. එදින receive from transit. මට මෙන්න second time කරන්න බලන්න. මෙතන receive authentication receive authorization from recruit. මේක වෙනම එකක්. මේක returns දාන එකක්. ඒක තමයි inventory එකට අපිට බඩු දාන preview එක. ඊට අමතරව මෙතන තියෙනවා custom orders. මේක ගොඩක් අදගත් එකක්. custom orders වලට යන්න පුළුවන්. custom orders වලට ගිහිල්ලා ඔයාලට හදිස්සියවත් මොකක් හරි අවශ්‍යතාවයක් වුණොත් manually order එකක් දාන්න ඔයාලට අනිවාර්යෙන් මෙතෙන්ට එන්න වෙනවා. custom orders වලට ඇවිල්ලා මේ තියෙන පොඩි plus mark එකට click කරන්න වෙනවා. click කරායින් පස්සේ මෙතන හැපෙත් තියෙන list of values කියලා. list of values එකේ මෙතන search කරගන්න ඔයාලට අවශ්‍ය outlet එක මොකක්ද කියලා. මගේ මේ ඉදරට search කරලා තියෙන outlet එක මම ගන්නවා. ඒ search කරද්දි මතක ඇතුවේ මේ දෙපැත්තේ percentage mark එක දාන්න. එතකොට මේ percentage mark එක දැම්මොත් ඒ යකුරු වලට සමානව හෝ ඒ යකුරු වලින් ලගින් යන case sensitive වෙන මොකක් හරි match වෙන case එකක් ඔයාලට අනිවාර්යයෙන්ම search වෙලා එනවා. මම මේක count it කරලා ගන්නවා. ඒක copy එකක් තියෙනවා, ඒක code එකක් තියෙනවා. මම මේක select කරගන්නවා. මම මේක test එකක් වශයෙන් කරන නිසා මම මේකේ reference එකට test කියලා දානවා. ඔයාලට මේක ගත්ත ගමන් ඔයා මේක save කරගන්න ඕනේ. save කරායින් පස්සේ ඔයාලට මේකට එන order number එකක්. මේ තියෙන්නේ order number එක. මේ order number එක ඔයා ලියලා තියාගන්න. මොකද මෙතනින් එහාට මේ order එක ඔයා හොයාගන්න වෙන්නේ මෙන්න මේ order number එකෙන් තමයි. M10856. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ order එකට අවශ්‍ය දේවල් item add කරන්න. මෙතන තියෙන plus mark එකට click කරලා ආයෙත් ඔයාලට මෙතන list of values වලට හරි. මෙතන තියෙන item description එක. මෙතනින් ඔයාලට අවශ්‍ය දේවල් මොනවද කියලා select කරන්න පුළුවන්. අපි දාමු බැන්ඩි බෝතල් 5ක්. මෙතනදී ඔයා click කරන්න ඕනේ type කරන්න ඕනේ බෝතල් වලින් amount එක 5යි. save කරනවා. save කරලා ඉන්න තමයි අපි තවත් item එකක් add කරගන්න වෙන්නේ. තියනවා. අපි දාගමු list of vodka බෝතල් 5ක්. හරි. කට තව add කරගන්නවා. order එක 750 බෝතල් 5ක්. හරි. මම එකත් save කරගන්නවා. එතකොට ඕගොල්ලන්ට මේ පල්ලෙහෙන් display වෙනවා amounts ටික. මේ තියෙන්නේ බඩු. මේ කොච්චර වෙනවද? ඊට අමතරව මෙතන පෙන්න available quantity කාට තව මෙතන ඉදිරියට invoice ගන්න කොච්චරක් තියෙනවද? 643ක් තියෙනවා මේකෙන්. rest of වලින් 545ක් තියෙනවා. order වලින් 1893ක් තියෙනවා. invoice එකේ අපි invoice එක print කරන්න ඕනේ. print කරන්න කලින් අපිට amount එක කියන්න පුළුවන්. මේ තියෙන amount එක පෙන්නදී total net amount එක කියන්නේ VAT එකට පෙර අගය තියෙනවා 23353ක්. ඊට පස්සේ මේක tax amount එක tax එක 115 කරලා තියෙනවා 3502යි. total gross amount එක 26856යි. මේ විදිහට save කරගන්න order එක. ඔයා මේකේ right click කරලා release කියලා තියෙන බටන් එක release කරන්න ඕනේ. එතකොට මේ order එක release වෙනවා. මම ඒක release කරනවා. හරි මේ විදිහට මම ඒක refresh කරගත්ත දෙපාරක්. එතකොට මේ status එක දැන් තාමත් plan වල තියෙන්නේ. ඒ කියන්නේ තාම release වෙලා නැහැ. මේ status එක වෙනස් වෙන්න release වලට. අපිට අපි මේ චුට්ටක් connection එක දුරේ ඉන්න නිසා මේක පොඩ්ඩක් වෙනවා slow. අන්න හරි. මේක received කියන තත්ත්වයට ආවා. release වුණායින් පස්සේ ඒක received වෙනවා. ඒක received වෙන්නේ quick order handling follow handling කියන. මෙන්න මේ පොඩි පට්ටයක් තියෙන icon එකට මේකට යන්න. මේකට ගියන් පස්සේ මේකෙත් ඔයාලට තියෙනවා search කරන්න.
ඒ සර්ච් කරද්දි මෙතන ස්ටේටස් තියෙනවා. දැන් ඔයා කරේ රිලීස් කරපු එකක්. මේකේ ස්ටේටස් වල තිබ්බ රිසීව්ඩ් කියන එක. රිසීව්ඩ් එක සර්ච් කරලා බලනවා. හරියටම හරි. මේ තියෙන ඇවිල්ලා M10856. ඔයා දාපු ඕඩර් එක මෙතනට ඇවිල්ලා තියෙනවා. මෙතනින් එහාට මේ ඕඩර් එක ඔයාට print කරගන්න ඕන නම් ඔයා කරන්න ඕනේ මේකට right click කරලා report receipt quantity as a picked කියන බටන් එක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරායින් පස්සේ මම ඒක කරන්නේ මම ඒක කරොත් මට මේ අනිවාර්යයෙන්ම මේ ඉන්වොයිස් එක print out ගන්න දෙනවා. ඊට පස්සේ මේ බටන් එක deactivate වෙලා මේ වගේ වෙලා delivered කියලා බටන් එකක් එනවා. මම delivered කියන එක ක්ලික් කරන්න තියෙනවා. delivered කියන එක ක්ලික් කරායින් පස්සේ මේක change වෙන ඔටෝම invoice print out කියන තැනට invoice print out වලට ආවයින් පස්සේ මට invoice එක ගන්න තියෙන්නේ. මම invoices ටිකක් print out කරන වෙලාවක මේක කරලා පෙන්නන්න. මම දැනට එතනින් අයින් වෙනවා. මම දැන් මේක ටෙස්ට් එකට දාගත්ත invoice එකක් නිසා මම මේක cancel කරනවා. cancel කරද්දී ඔයාලට කරන්න තියෙන්නේ මෙතනට ගිහිල්ලා ඔයාගේ order number එක අවශ්‍යයි. ඔයා order number එක search කරන්න ඕනේ. search කරා හරි. Weight quarters 25යි වොඩ්කා 5යි order එක 5යි. right button එක click කරා cancel orders ගියා. ඔයාලට මොකක් හරි වැරද්දක් වුණොත් එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ TM ලා sales ref ලා ඒ order එක වැරදි කිව්වොත් ඔයගොල්ලන්ට තියෙන right button එක click කරලා cancel කරන්න. මෙතෙන්ට ගියන් පස්සේ list එකේ තියෙන reasons තුනක් data entry error, order change, order hold time exceed. ඉතින් මෙතනින් ඔයාලට ගැලපෙන දේ බලලා select කරන්න පුළුවන්. දැන් මෙතන data entry error මම මේක ටෙස්ට් එකකට කරලා ඉතින් මට දාන්න තියෙන හොඳම reason එක මේක order change කිව්වොත් ඒ කියන්නේ customer මේක change කරලා තියෙනවා. නැත්තම් මේ order එක ගොඩක් වෙලා කියන order hold exit time ගොඩක් වෙලාවත් තිබෙන නිසා ඒක වෙලා තියෙනවා. මම මේක නිසා මේක මෙහෙම කමෙන්ට් කරලා මේක cancel කරලා දානවා. හරි. අපි පස්සේ ඊටු ටික කරමු.